අයිබෝන් ඉතිං ඔයාලට මතක ඇති අපි ඇක්ටිව් වොයිස් කියන්නේ කරන කෙනෙක් ක්‍රියාව කරන කෙනෙක් ඉන්න වාක්‍ය ඇක්ටිව් වොයිස් පැටර්න්ස් කාල තුනට 12ක් ඉගෙන ගත්තා. ඉතින් ඒකේ වීඩියෝ එකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒත් එක්කම අපි ඉගෙන ගත්තා ඒ වාක්‍ය 12 නැත යන අර්ථයෙන් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. එතකොට ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතකොට ඒ දෙකම අනිවාර්යෙන් අද වීඩියෝ එක බලන්න කලින් බලලා එන්න. අද මම අරන් එන්න ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි නැත යන අර්ථයේ ප්‍රශ්න ස්වරූපය කොහොමද කරන්නේ. එතකොට නැත යන අර්ථය ඔයා දැන් දන්නවා. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. කොහොමද වීඩියෝ එකකින් කොහොමද නැත යන අර්ථය අපි හදන්නේ කියලා. ඉතින් නැත යන අර්ථයේ ප්‍රශ්න ස්වරූපයේ නෙගටිව් ක්වෙස්චන් එක කොහොමද නිර්මාණය කරන්න කියලා තමයි අද කියලා දෙන්නේ. ඉතින් අපි ඒකෙන් සිංහලෙන් අපි තේරුම් ටික ගත්තොත් මේ වාක්‍ය 12ට අම්මාවත් කියන්නේ නැහැ. ඒක අපි නැත යන අර්ථයෙන් දුන්නොත් අම්මාවත් කියන්නේ නැද්ද? ළඟට අම්මාවත් කියමින් ඉන්නේ නැහැ. අම්මාවත් කියමින් ඉන්නේ නැද්ද? අම්මාවත් කියලා තියෙන්නේ නැහැ. අම්මාවත් කියලා තියෙන්නේ නැද්ද? එතකොට අම්මාවත් උයමින් සිට තියෙන්නේ නැහැ. අම්මාවත් උයමින් සිට තියෙන්නේ නැද්ද? ඔය විදිහට past tense එකක් ගත්තාම අම්මාවත් ඉුවේ නැහැ. අම්මාවත් ඉුවේ නැද්ද? අම්මාවත් උයමින් සිටියේ නැහැ. අම්මාවත් උයමින් සිටියේ නැද්ද? අම්මාවත් උයලා තිබුණේ නැහැ. අම්මාවත් උයමින් තිබුණේ නැද්ද? අම්මාවත් උයමින් සිට තිබුණේ නැහැ. අම්මාවත් උයමින් සිට තිබුණේ නැද්ද? ඊළඟට එතනින් එහාට future tense එක ගත්තාම අම්මාවත් නොඋයාවි. අම්මාවත් නොඋයාවිද? අම්මාවත් උයමින් නොසිටීවි. අම්මාවත් උයමින් නොසිටීවිද? අම්මාවත් උයලා නොතියේවි. අම්මාවත් උයලා නොතියේවිද? අම්මාවත් උයමින් සිට නොතිබේවි. අම්මාවත් උයමින් සිට නොතිබේවිද? ඔය විදිහට ප්‍රශ්න ස්වරූපය අපිට නැත යන අර්ථයේ ප්‍රශ්න ස්වරූපය සිංහලෙන් ඔය විදිහට ගන්න පුළුවන්. දැන් මේකේ ඉංග්‍රීසියේදී අපි කොහොමද නැත යන අර්ථයේ ප්‍රශ්න ස්වරූපේ එහෙම නැත්නම් නෙගටිව් ක්වෙස්චන් එක හදන්නේ කියලා අපි දැන් බලමු. එතකොට පළවෙනි වාක්‍යය ගත්තාම mother does not cook rice. එතකොට not බැඳිච්ච කොටසම ඔයාට ඉස්සරහට ඇදලා ගන්න තියෙන්නේ. doesn't mother cook rice. ඊළඟට mother is not cooking rice. එහෙම නැත්නම් mother isn't cooking rice. ඒක ප්‍රශ්න ස්වරූපේ isn't mother cooking rice. ඊළඟට mother hasn't cooked rice. hasn't mother cooked rice. ඊළඟට mother hasn't been cooking rice. hasn't mother been cooking rice. ඊළඟට past tense එක අපි ගත්තාම mother did not cook rice. didn't mother cook rice. mother wasn't cooking rice. mother wasn't cooking rice. wasn't mother cooking rice. mother hadn't cooked rice. hadn't mother cooked rice. mother hadn't been cooking rice. hadn't mother been cooking rice. ඔය විදිහට future tense එකත් අපි ගත්තාම mother won't cook rice. won't mother cook rice. won't will not කියන එක. ඊළඟට mother won't be cooking rice. won't mother be cooking rice. ඊළඟට mother won't have cooked rice. won't mother have cooked rice. mother won't have been cooking rice. won't mother have been cooking rice. ඔය විදිහට not බැඳිච්ච කොටහම ඉස්සරහට ඇදලා ගැනීමෙන් ප්‍රශ්න ස්වරූපයට ඒ වාක්‍ය ප්‍රත් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට නැත යන අර්ථයෙන් කියන ඕනම ප්‍රශ්නයක් ඕනම වාක්‍යයක් නැත යන අර්ථයෙන් ප්‍රශ්න ස්වරූපයෙන් ඔයාට හදන්න දැන් හැකියාව තියෙනවා. එහෙමනම් නෙගටිව් ක්වෙස්චන් ඇක්ටිව් වොයිස් වල පැටර්න් 12ෙම නෙගටිව් ක්වෙස්චන් ස්වරූපය ගොඩනගන විදිය ඔබ අද ඉගෙන ගත්තා. එහෙමනම් එකතු කරගන්න ඉංග්‍රීසි දැනුමට අදම ඔයාගේ අදහස් තියෙනවා නම් කමෙන්ට් කරන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන්. ඒ වගේම ගැටලු තැන්, තේරිච්ච නැති තැන්, ගැටලු තැන් සැක සහිත තැන් තියෙනවා නම් ඒවා අහන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට. ගිහිල්ලා එන්න. අයිබෝන්.